හායි යාළුවනේ, අද මං ඔයාලට ගෙනාවේ නාරං කණ්ඩයි. තව මං කියන ගෙඩි වර්ගයක් තියෙනවා, ඒක ගෙස් කරන්නයි. තව කොටයක් උඩ සෙල්ලම් කරන්නයි. හරි, අපි එහෙනම් ඉක්මනට නාරං ගෙඩිය කමුකෝ. ඔයාලත් සමහර අය මෙතන ඇති නාරං කන්න කැමති. ඔයාලගේ ගෙවල් පැත්තෙත් ඇති මේවා. හරිම රසයි යාළුවනේ මේවා නම්. සමහර ඒවා ඇඹුල් සමහර ඒවා මාර රසයි. හරි, දැන් අපි යමුකෝ. ඔය මං කිව්වා ගෙඩි වර්ග ගෙස් කරන්න. මේ මොන ගෙඩිද? ඔන්න එහෙනම් මං විනාඩි නෙමෙයි, තප්පර 10ක් දෙනවා මොනවද කියන්න බලන්න. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි. මොනවද මේ? මේ තමයි මොනවද? මේ තමයි කෝපි ඇට. කෝපි ඇට නෙමෙයි, කෝපි ගෙඩි. ඔයාලා මේවා කාලා තියෙනවද? මං නම් ඕන තරම් කනවා. මේ බලන්නකෝ, හරිම ලස්සනයි නේද යාළුවනේ? ඔයාලත් ගෙවල් වල කෝපි තියෙනවා නම් මේ වගේ ඉදිච්ච කාලා බලන්නකෝ ඇතුලේ තියෙන ඇටේ. හපන්න එහෙම නෑ. මං නම් කරන්නේ ඇතුලේ තියෙන ඇටේ මෙන්න මේ විදිහට හොඳට හැම ගහලා මේක මේ විදිහට ඇතුලේ තියෙන ඇටේ ගන්න. ඇට දෙක අරගෙන මේ විදිහට මේක කන්න. ආන් ඒක වැටුණා. හරි. කමක් නෑ. ඔයාලා ගෙදර තියෙනවා නම් කාලා බලන්න. අපි දැන් යන්කෝ අපේ අර කොටේ උඩට. මේ තියෙන්නේ අපේ කොටේ. මේ බලන්න හරිම ෂෝ. මං මේකේ උඩට උඩට යනවා. මේ බලන්න හරිම ෂෝ. පේනවද ඔයාලට හරිම උස්සයි. මේ වගේ කොට ඔයාලගේ ගෙදරත් තියෙනවද? තියෙනවා නම් කියන්නකෝ. කමෙන්ට් එකක් දාන්න ඔයාලගේ ගෙවල් වලත් මේ වගේ සෙල්ලම් කරන්න පුළුවන් ෂෝක් කොට තියෙනවා නම්. මං අම්මට හොරෙන් ඇවිල්ලා මේකෙ උඩ සෙල්ලම් කරනවා. ඔයාලා එහෙමනම් එහෙම කරන්න එපා. මං ඉතින් අද අහලා ආපු නැති වුණාට අනිත් දවස්වල අහලා එන්නේ.